යකා ගුරාගේ මරණය අදහාගත නොහැකිව මෙන් දින කීපයක්ම ගිරා කට්ටඩියා ඒ මේ අත බලමින් කල්පනා කරන්නට වුණේ මොලේ කොළොප්පම් වූ අයුරටයි. හැබැයි රජෝ ඔහොම බය වුණොත් මේක ඌටයි උලමටයි ගිය වැයි කියවෙනවා. වන්නි ආරච්චිලා එසේ පවසන්නට වුණේ නයා මැරුණු අහිකුන්ටකයාසේ සිටිනා ගිරා කට්ටඩියාගේ බිය යළි යළිත් වැඩි කිරීමට සිතායි. නමුත් නිවෙන්නට ආසන්න පහන් දැල්ලක රශ්මිය වැඩි වී දීප්තිමත් වනවාසේ නැගිට සිටි ගිරා මං යනවා බාලගුරුන්නාන්සේ ළඟට. උන් දැමයි අයියන් ඩිගේ ගජ හිතවතා. ඒ ගමනෙම මං උන් දැට කියනවා. වැව උඩහ නිධානය ගැන. දඹරම් පිළි මහත. ඒකෙ වදුල මය ගාවයි තිබෙන්නේ. ආරච්චිල එක්ක වුණොත් කොටහ අනිවාර්යයි. එසේ පැවසූ විට මඩේ හිට වූ ඉන්නසේ ඒ මේ අත පැද්දෙමින් සිටි වන්‍ය ආරච්චිලා අම්මපා කියහන් ගිරෝ එහෙව් කාර්යයක් නම් මයෙන් තහංචි නැතුව උදව් උපකාර විතරෝමයි. මේ මගේ වැයි කිය ඕන තැනක හාරපිය. වසර ගණනක සිට ඇස ගසාගෙන සිටි නිධානය ගැන කන වැකුණු විගසට වන්නි ආරච්චිලා ගුගුරන්නට වුණේ අකලට තටු හකුලාගෙන සිට නියම කාලයට තටු විහිදූ උකුස් සෙකුමෙන් තියුණු බැල්මක් ගිරා කට්ටඩියා දෙසට පාමින්. හොඳ හැටි මට්ටු වී බිය වී සිටි උස සීමන් ඔවුන්ගේ කතාව නෑසුන ලෙස එතන මග හැර යන්නට වුණේ. තුප්පි කවදාවත් හැදෙනේ උන් නෙවෙයි. ඊට පස්සේ නිදානි ගන්න දඟලනවා. ඕන කුතියක් ගහගනිමු. එසේ සිතමින් දින කීපයක් නිවි සැනසිල්ලේ ගෙවී ගොස් මහ පෝයට දෙදිනකට පෙර බාලාන්සියා ගුරුන්නාන්සේ නොහොත් බාල ගුරුන්නාන්සේ ලෙස හඳුන්වන කෙසඟ උස වයසක පුද්ගලයෙකු වන්නි ආරච්චිලා වලව්වට පැමිණෙන්නේ තම ගෝල බාලයන් දෙදෙනෙකුද සමගින්. වැඩි කතාවක් බහක් නැති මිනිහා ගිරාගේ අත තිබුණු නිදන් වතුල හොඳ හැටි කියවා බලා පරිස්සම් සහගත බැල්මක් ආරච්චිලට පෑවේ. නෑඹුල් ගැටයේ කෝ ගැටිසියා කෝමනයි බිල්ලට. මේක මහයකා ආරස්සා කොරන නිධානයක්. බහිරවයෝ පුද පූජා අරගෙන අහක් වුණාට මහයකා මිනිස් බිල්ලක් ඉල්ලනවාමයි. එසේ පවසා සිටි විටදී බිම තබාගෙන සිටි දෙකකුල් ඇඳිපුටුව උඩටම ඇද තබාගත් වන්නි ආරච්චිලා නැති ධෛර්යයක් නගා ගන්නට උගුර පාදමින් ඒ මේ අත ඇඹරෙමින් ගිරා දෙස බලන්නට වුණේ. මේ මගේ වැයි කිය බව හැබෑව. ඒත් කොහොමද පණ ඇති එකේ කල්ලාන බිල්ලට ගන්නේ? පොලෝසි පුරස්න. එසේ කීවේ නැති ගාම්භීරයකින්. හොඳයි. එහෙනම් මිය ගිහින් වලදාලා මාසෙකට වැඩි නැති කුණක් ඕන. ඒකටත් බැයි නම් ඉතින් මේ මහා නිධානේ ඒ ගල් තලාවේ පොකුණ පතුලේ කොතැනක හරි තිබේවි. නිකම්ම නිකං කාටවත්ම පළ ප්‍රයෝජනයක් නැතිව. බාල ගුරුන්නාන්සේගේ ඒ වචන කඩවැකුණු වන්නි ආරච්චිලා අධික තණ්හාවෙන් ඉපිලී ගොස්
මලකුණක් නම් ගොඩ ගන්ට බැරි ඈ. එසේ කීවේ ගිරා කට්ටඩියා දෙසත් බලමින්. මියගිය යකා ගුරාගේ ගෝලයා වුණු ජේමිස් ආරච්චිල වලව්වේ කෙළවර ගව මඩුවේ කෙළවරක තිබුණු වැල් ඇඳට වී ඒ කතාවට කන්දී උස සීමන් දෙස බලන්නට වුණේ ප්‍රශ්නාර්ථ බැල්මකින්. උඹ මොකෑ මගේ දිහා බලන්නේ? උන් මට්ටු වෙන්නේ නැහැ. අපි අපේ පාඩු වීමු. මට යන්න එන්න වෙන තැනක් නෑ ඥාතියෙක් නැතුව. එහෙව් උන්නනම් මම මේ අපරාධ වලට හවුල් වෙන්නේ නැහැ. එසේ පවසමින් ජේමිස්ගේ බැල්ම මග හරින්නට වුණා. පෝයට පෙර රන් තැටියට පායා ඇති සඳ දෙස බලමින් බෝ වැලි මළුවේ ඒ මේ අත සක්මන් කරමින් සිටි සුභතිස්ස එක වරම නැවති විහාර භූමියේ කෙළවර කොළොන් ගස දෙස බලන්නට වුණේ එහි läගගත් උලමා හිටි හැටියේ අත්තටු ගසමින් කෑගසා පියඹා යන්නට වූ නිසයි. නුහුරක් නුගුණයක් සොඳරි ඵලයන් ඒ පිටිපස්සෙන්. එසේ පවසා පිය තිලකටද ඉඟි කර හැකි ඉක්මනට විහාර භූමියෙන් පිට වී වෙනදා යන වැව් තාවුල්ල මග හරිමින් කරත්ත අඩිපාරකට හැරෙනා විට මැදියම් රාත්‍රිය උදා වෙමින් තිබුණා. උලමාගේ හඬ වෙනදා මෙන් නොවේ. යම් කිසි තද වේදනාත්මක හඬකින් ඇසෙන්නට වූ විට යන ගමනේදීම පහත් වී පස් මිටක් අතටගත් සුභතිස්ස ඕං අංගාර ග්‍රීන් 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 පොහ් එසේ මතුරා පස් මිට තම හිසට උඩින් වීසි කළේ පියතිලකට තමන්ට ඉදිරියෙන් ගමන් කරනා ලෙස පවසමින්. පස්මිට එලෙස විසි කළ ඉක්මනට තමන් පිටුපසින් ඉක්මන් ගමනින් පැමිණී සුදු පැහැති ජටාවක් හිස වටා බැඳි උස දේහධාරී අයෙක් වේගෙන් තමන් පසුකර ගමන් කරන අයුරු පියතිලක හොඳ හැටි දුටු විටදී මලේ සුභතිස්සේ කවුදේ? උඹ දැක්කද ඒ කවුද කියලා? වහාම විමසන්නට වූ විට කටකට දැක්කත් නොදුටු විදියට යමක්. උන්වහන්සේ අපිට යමක් පෙන්නනවා. ඉක්මන් කරපන්. එසේ පැවසූ සුභතිස්ස සහ පියතිලක හෝරාවක් පමණ පැමිණි ගමන විශාල ගල් තලාවක් පාමුලින්ම නතර කළා. මේ දහිමියේ නිදංගල. පියතිලක විශ්මයට පත්වෙමින් සුභතිස්සට පවසන්නට වුණා. මේකේ වදුරට කවුරුම හරි අත්පොත් තබලා. මේවා ගොඩගන්ට මනුස්ස බුක්තියට නුසුදුසු දේවල්. ගොඩගත් එවුන් විතරක් නෙවෙයි. ගම් 7ක ඉලව් 7ක් වෙලා හරක බාන අකාලේ මිය දෙනවා. සුභතිස්ස පවසන්නට වුණේ බොහෝ කල්පනාබරව. ඉතින් ඒ ගැන දැනගන්න ක්‍රමයක් නැද්ද? සොඳරිට බැරි වෙයිද? පියතිලක එක දිගට ප්‍රශ්න අසන්නට වූ විට යලිත් පියතිලකව නිශ්ශබ්ද කළ සුභතිස්ස ගල් තලාව මත වාඩි වී මදක් කල්පනා කර සමහර දේවල් තියෙනවා. හරි කල ආවාම සිද්ධ වෙන්න උවමනා දේවල්. ඒත් මේ කාරිනාව කෙරෙන්නේ අකලට. නිර්පරාදේ නැහින්ට හදනවා. එසේ පවසා භාවනානුයෝගීව හිඳ මනස ඇහැරවා සොඳරී ගැන විපරම් කරන්නට වුණා. සොහොනක් මැද වාඩි වී සොඳරී සිටිනවා දුටු සුභතිස්ස ගණින් පස් මිටක් මැද ඇති සොහොන් වලින් ඒ අරගෙන යමන් ආරච්චිල වලව්වට දමාපන් උගේ උළුව හලෙට පස් අහුර මතක තබා ගනින් සොඳරි. එතනට ඇවිදින් හිටිනවා ඇදුරෙක්. බොහෝම බලවත් එකෙක්. ඒ හන්දා හිතුවක්කාර දේවල් නොකර කියූ දේ පමණක් කර වරින්. එසේ පැවසූ විට පොල් මදමෙන් සුදු දෑස් ඇති බියකරු යක්ෂණිය සොඳරි
විදුලි වේගයට ක්‍රියාත්මක වෙන්නට වුණා. වියන් ඇඳමත ගුලි වී ඉහසිට පොරවනේ දමාගෙන සිටි වන්නි ආරච්චිලා නිධානය ගොඩගත් පසු තමාගේ කොටසින් කරන යම් යම් දේ ගැන ගණන් හිලව් හදන්නට පටන්ගෙන තිබ්බත් ඈතින් ඇසෙන උලමාගේ විලාපය ආරච්චිලාගේ මනෝලෝකය බිඳ තමා පියවි ලෝකයට ගේන්නට සමත් වුණා. අම්මපා මට මේ මූසල කුරුල්ල අල්ලලා දෙන්න එකෙක් නෑනේ. එහෙව් අල්ලලා දුන්නොත් මං මූව තෙලට මිරිසට කිරට 3 ආකාරයටම කනවා. එසේ පවසමින් දත් පිටි කන්නට වුණා. සරා සඳට තම වහලේ පුරා සීසීකඩ යමක් විසිරී යන හඬක්. ඒ හඬට වන්නි ආරච්චිලා බිය වී පොරෝනේ යට සැඟවී ගත්තාට ඉදිරිපස කාමරේ රැඳී සිටි බාල ගුරුන්නාන්සේ ඉඳගෙන සිටි තැනින් නැගිට අසල තබා තිබූ කුඩා වේවැල අතටගෙන ගිරා දෙස බලන්නට වුණේ දිලිසෙනා දෑසෙන්. මුකාම හරි වැලි ගැහැව්වා. ගිරා එසේ මුමුණන්නට වුණා. මුකාම හරි නෙවෙයි බොල. මොකීම හරි. බලාපන් හුස්ම අල්ලලා. අපේ අප්පා ඒකිගේ සුවඳ. ඔව් බොල. නෑ බුල් යකින්න. වැඩි වයසක් නැති එකියක්. බාල ගුරුන්නාන්සේ පවසන්නට වුණේ බල්ලෙකුසේ ඉවත වාතය ඉව කරමින්. වාතය එලෙස ඉව කළත් ඉවතට අඩියක් තැබීමට පෙර පරිස්සම් වීම වටිනා බව සිතාගත්තේ කපටි සිනහවකින් මුව සරසාගත්තේ නිධානය සමගම තවත් වටිනා දෙයක් මේ ගම්මානේ ඇති බවත් එය ලබාගෙන මිස තමන් ආපසු නොයන බවත් සිතාගෙනයි. පස් අහුර වහලයට වීසි කළ සොඳරී අසල රුකකට නැග මේ සියල්ල නරඹමින් යම් ප්‍රීතියක් ලබමින් විනෝද වූයේ සුබතිස්සගේ වචන සිත තුළ තදින් තබා ගනිමින්. කොයි ඉතින් මේ අලුතින් ආව තට්ට ගුරා එළියට පයක් තබන්නේ නෑ නොවේ. ගෙයි අස්සට වෙලා මූමයි නෑඹුල් වයස හොයන්නේ. දිගු රදනක දත් නියවමින් සිනාසෙන සොඳරි පවසන්නට වුණේ තමන් අසලම රැඳී සිටිනා උලමාගේ හිස ආදරෙන් අතගාමින්. කෝ හඬ නගාපන් සැනයක් දෙකක් වන්නියාට අසූචි පහවෙන්ට. ඒ කොරලා අපි යමන් නිදාන ගලට. එසේ කියා සොඳරී පැවසූ විට උලමා ළඟ තුන් වරක් මහා හඬින් කෑගසා පියාඹා යන්නට ගියේ වන්නි ආරච්චිලට දේව මණ්ඩලයම සිහි කරවමින්. භාවනා යෝගීව සිටි සුබතිස්ස සොඳරිගේ ක්‍රියාවට මුව රැඳි සිනහව අපහසුවෙන් නවතා බැරෑරුම් බැල්මක් මුහුණට නගාගෙන දැස් හරිනා විටදී බියකරු යකින්න සොඳරි ඒකගේ විශාල සුදු පැහැති දැස් වලින් සුබතිස්ස දෙසම බලාගෙන ඔහු ඉදිරියේ වාඩි වී සිටිද්දී සොඳරිගේ රුවට දැන් බිය නොවුනත් තම ආරක්ෂිතම ස්ථානය වූ සුබතිස්සගේ පිටුපසින් රැඳී සිට පියතිලක යකින්න දෙස බලා සිටින්නට වුණා. සොඳරි වෙනදාමෙන් දැන් පියතිලකට ඔරවන්නේ හෝ ගොරවන්නේ නැති අතර ඒකිට ඔහු සිටිනා හෝ නොසිටිනා වගක්වත් නෑ. උගේ නම බාලසිංහයා. මහ මැතුරුන් එක නූලට මැතිරිය හැකි එකෙක්. මල මිනියකට ඕනාම බන්ධනයක් හිර කළ හැකි එකෙක්. සොඳරි තමන්ගේ ආරංචි කියවන්නට වුණේ සුබතිස්සගේ දැස් දෙසම බලාගෙන වූ විට ඒ බැල්මේ ඇති භයානක බව හා තර්ජනාත්මකකම හොඳින්ම හැඳිනි. ඔහු
ඉවසලා කටයුතු කරන්න ඕමනා තැන්වල ඉවසන්ට ඕමනයි. සොඳරි, ඒ හන්ද ඉවසන්ට ඕන. එසේ පැවසුවේ යම්කිසි ස්ථීර අරමුණකින් යුක්තව වූ විට තරහෙන් සිටි යක්ෂණී කුඩා දැරිවියකසේ මෙල්ල වී පසෙකට වුණේ උලමාගේ හඬට කන් පාමින්. උන් නිදානෙ ගන්න වලිකාවි. ඒකට උවමනා කුණ ගොඩ ගනීවි. බලන් ඉඳිමු උන් කරනාදී. එසේ පැවසූ සුබතිස්ස යමක් දකුණු අත්ලට මතුරා මහා හඬක් නැගෙනා ලෙස අත්ල ගල් තලාවේ එක් තැනක ගැසුවේ වේගෙන්. ඇයි මලේ නිදානේ ගොඩ ගත්තාම එහෙම නරකක් නපුරක් වෙන්නේ? ආපහු විහාරෙට එන අතරමඟදී පියතිලක සුබතිස්සගෙන් විමසන්නට වූ විට බොහෝ කලකට ඉස්සර යම් යම් ගුරුකම් තිබුණා. බොහෝ බලගතු අයගේ අපල උපද්‍රව වලකා ගන්නට කරනා. යකාට කැපකිරිලි, දේව මණ්ඩලයට කැපකිරිලි, බහිරවයට කැපකිරිලි. ඉතින් එහෙම කැපකරාපු දෙයක් මනුස්සයන්ට නිධානයක් වාගේ වුණාට උන් දන්නේ නෑ ගොඩගන්නේ හූනියමක් බව. මොන බිලි දීලා නිධානේ ගොඩගත්තත් අනිවාර්යයෙන්ම පළ විපාක බොහෝම දරුණුයි. මොකෝ මොන රජාද සිටුවරයාද බං ආසාවට රංමුතු වැනි කංගන්නේ. සුබතිස්ස පිළිතුරු බඳින්නට වුණා. මේ මොන සුමයක්ද බං? එකෙක් යනකොට තව එකෙක් එනවා. ඒකත් තව දෙතුන් දෙනෙක් එක්ක. අපි තම්බනවා උන් කනවා. අනේ අම්මපා මේ ආරච්චිලා උත්තමයා මටු වෙන්නේ නෑනේ. වන්නේ ආරච්චිලා වලව්වේ උයනා ගැහණිය උස සීමන් සමග ආඩපාලි කියවන්නට වුණේ යකා ගුරා මැරුම් කෑ බව නොදැනයි. මේ පාර සූජානම මිනිහක් ගොඩ ගන්නට. කොහේදෝ සිට එතනට ආ ජේමිස් එකවරම එලෙස පැවසූ විට කපමින් සිටි පොළොස් වෙනුවට ගැහණියගේ ඇඟිල්ලක් චිරිස්ගා කැපී ලේ ගලන්නට වුණා. සීමා කෝප ගත්තත් නිහඬ වුණේ යකා ගුරාගේ මරණයෙන් පසු යන මගක් නොමැතිව සිටිනා ජේමිස් කෙරෙහි අපරමිත අනුකම්පාවකින්. එදින සවස් වනතුරු කල් මරමින් සිටි බාල ගුරුන්නාන්සේ සහ ගිරා කට්ටඩියා සහ ගෝල බාලයන් ගොම්මන් අඳුර බෝවීගෙන එන විටදී ආරච්චිල වලව්වට පිටිපස්සෙන් ඇති විශාල ගස් මණ්ඩියට මැද්දෙන් එකා පිටුපස එකා ලෙස ගමන් කරන්නට වුණේ අල්ලපු ගම්මානයේ මිනි කනත්ත දෙසටයි. පැයක පමණ දුෂ්කර ගමනකින් අදාළ ස්ථානයට පැමිණි පසු ඉක්මන් කොරලා වලහාරලා කුණ උස්සලා ගනිල්ලා මම කනුව බඳිනකම්. එසේ කියා බාල ගුරුන්නාන්සේ ගිරා කට්ටඩියට පැවසූ විට සියල්ලෝම ලහි ලහියේ ඉක්මන් වන්නට වුණේ රැහැයියන්ගේ හඬට කං කීරි ගැහෙනා විටදී. ඔවුන්ට උවමනා මියගොස් 3 මාසකට අඩු මලකුණක්. එය කෙතරම් ඕජස් ගැලුවත් ගඳ ගැසුවත් ඉන් බාල ගුරුන්නාන්සේට කිසිදු ප්‍රශ්නයක් නොවෙන්නේ මලකුණ වෙන කිසිදු තැනකට රැගෙන යාමක් සිදු නොකරනා නිසයි. 10 පෙරාගෙන වෙහෙස මහන්සි වී පලාතම ගඳ ගස්වමින් ඔවුන් වලකින් උඩට ගත්තේ කුණු වී ඉදිමී ඕජස් ගලනා පිරිමි මලකුණක්. ඉන්පසු එය උස්සා කෙලින් කර බාල ගුරුන්නාන්සේ හිටවා සකස් කළ මැදිරිය කණුවේ ගැට ගැසුවේ මහත් ආයාසයකින්. උබලා එහාට මෙහාට වෙලා ඉඳිල්ලා. දැන් මේක මගේ රාජකාරිය. එසේ පැවසූ බාල ගුරුන්නාන්සේ මලකුණ කහ වතුරෙන් නහවා පිරිසිදු කරන්නට වුණේ කිසිදු අප්පිරියාවකින් තොරවයි. මලකුණේ ගඳ ඉව දැනුණු හිවලෙකු දෙදෙනෙකු එකිනෙකාට ගොරවා ගනිමින් කනත්ත පෙනෙන ආදුර
ඒ මේ අත දුවන්නට වුණේ අධික පෙරේතකමකින් වාගේ. සියල්ලම දෑසට පෙනුනත් උස සීමන් නොදුටුවාසේ අහක බලාගෙන සිටින්නට වුණේ අද කොයි එකා කම්මුතු වේදැයි සැකයෙන්. දැන් බාලගුරුන්නාන්සේ මලකුණ වටා රතුපාට නූල් අදිමින් ක්‍රමයෙන් මලකුණ හිර කරන්නට වුණා. කුණු මස් කපාගෙන නූල් කුණු ශරීරයේ තුලට කිඳා බසින්නට වුණේ කිසිදු වෑයමකින් තොරවයි. ඉන්පසු හඬින් මතුරමින් මලකුණට සුවඳදුම් අල්ලන්නට වුණේ ගහකොළ ඇඹරී හිටි හැටියේ ඇතිවුණු විශාල සුළඟ ඔහුගේ කාර්යයට බාධා කරන විටදී. ඉන්පසු කාගේදෝ විලාප හඬක් එසේත් නැතිනම් උගුර හිරවී කතා කරගත නොහැකි අයෙකු නගනා වැනි අමුතුම හඬක් මලකුණෙන් නැගෙන්නට වූ විට බාලගුරුන්නාන්සේ හැර අනිකුන් සියලු දෙනා බිය වී තව තවත් ඈතට යන්නට වුණේ ගිරාට සමගයි. උන් දෙසට සමච්චල් සිනහවක් පෑ බාලගුරා ආයිම මතුරන්නට වූ විට හිස පහලට කඩා වැටී තිබුණු මලකුණේ හිස ඔසවා අහස දෙස බලා මහා භයානක හූහඬක් පෑවේ කනත්ත දෙදරා යන ආකාරයටයි. බාලගුරා මතුරා ඔසවලා පෙන්නාපන් දකුණත, දැන් පෙන්නාපන් වමත, හරවාපන් හිස දකුණතට, දැන් වම් අතට. අන්න හොඳයි එහෙම අපූරුයි. එසේ කියමින් එකනෙක විධානයන් පාන්නට වූ විට බන්ධනයකින් නැගිටගත් මලකුණ ගුරා කියනා සියල්ලක් පිළිවෙලට කරන්නට වූ විට ගීරෝ මෙහෙවරෙන් අපි දැන් කණුවායින් කොරන්ට ඕන. එසේ පවසා එලෙස කර හිට මැදියම වෙනකං අර ගස් මණ්ඩියේ හිටින්ට ඕන. ඉන්පහු අඩ ගැසූ සැනට නිධාන ගලට එන්ට ඕන. බාලගුරා එසේ ගුගුරන්නට වුණා. මේ කරනා කියනා දේ දෙස තවත් දෙදෙනෙක් සැඟවී බලා සිටින්නට වුණේ අනිකුන් මෙතැනට පැමිණීමටත් පෙර ආතුව සිටයි. ඒ සුභතිස්ස සහ පියතිලකයි. තමන් මෙතන සිටිනා බව කිසිම ආකාරයකට නොදැනී සිටීමට කටයුතු කළ සුභතිස්ස බාලගුරා ඇතුළු කණ්ඩායම කළ සියලුම දේ ඇසිපිය නොහෙලා බලා සිටින්නට වුණේ පියතිලක අධික බියකින් සහ කුතුහලයකින් පසුවනා විටදී. ඌ එසේ මෙසේ එකෙක් නෙවෙයි බං. බලපං ඌට වරුවක් ගියාද මේ තරම් භයානක දෙයක් කරන්නට. පිටවී යන උන් දෙස බලා පියතිලක රහසින් මෙන් විමසන්නට වුණේ අධික බියකින්. නමුත් නිහඬව සිටි සුභතිස්ස බලා සිටින්නට වුණේ ගඳ කසමින් අපහසුවෙන් ගොස් ගස් මණ්ඩියේ නොපෙනී ගිය මලපිල්ලිය දෙසයි. මලපිල්ලියක් ගෙන්වා නරබිල්ලක් බව හඟවා නිධානයට අරක්ගත් යක්ෂයින් හෝ දේවතාවන් රවටා නිධානය ගැනීමට තරම් දක්ෂ සට කපට යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් දන්නා සහ බිය නැතිව ඒවා කිරීමට අත් තබනා බාලගුරුන්නාන්සේ ගැන සුභතිස්සගේ සිත යම් ගරුත්වයක් උපන්නත් එසැනට එය අවසන් කර ගුරා නෙවෙයි මොකාම හරි නිකරුණේ වැරදි දේ දැන දැනම කරනවා නම් ඒවට විරුද්ධ වෙන්න ඕන. පියතිලකට එසේ පවසා අනෙක් පසට සොඳරීට පැමිණෙන ලෙසට මතුරන්නට වුණා. දැන් සොඳරිට අසුරක වේගයට වැඩි වේගයක් ලබා ගැනීමට හැකිවීම ගැන සතුටු වුණු සුභතිස්ස තමන්ගේ ඇස් ඉදිරියේ සිටිනා යකින්නී සොඳරී දෙස බොහෝ සෙනෙහසකින් ගෞරවයකින් බලන්නට වුණා. උලමාත් උගේ කුඩා අත්තටු ගසමින්
සොඳරීව පෙනෙනා තැනක වසා 3 වරක් මොර දෙන්නට වූ විට මල පිල්ලියකට තනි රකින්නට කියන්නේ. මට හැකි වුණොත් උගෙත් ගෙල අඹරවන්ට. කොයි උඹලගෙන් හැමදේටම තහංචි සීමා. සොඳරි මැසිවිලි නගන්නට වූ විට සැහැල්ලු සුසුමක් පිට කර කුණක් දැන් පිල්ලියක්. වරු 2ක් යනතුරු ඌ මැතුරුන් දීපු ගුරාගේ අනට අඩංගුයි. වරු 2 ගෙවුණු සැනට මට උවමනා උගේ කරවටා මේ රතු නූල ගැටලන්ටයි. මම මිනිස්සෙක්. ඒක කොරන්ට මට තහනම්. ඉතින් හරි ආකාරයට කොරාපන්. උල් නිය සහිත භයංකාර සොඳරිගේ අත්ල මත බුලත් කොලයක එතු නූල් පොට ගුලි කරමින් සුබතිස්ස පවසන්නට වුණා. සැනින් ඒගත් සොඳරි අනික් සැනට නොපෙනී යන්නට වූ විට උලමා අත්තටු ගසනා හඬ ඒ පිටුපසින් නැසෙන්නට වුණා. යලිත් ආරච්චිල බලව්වට ආ බාලගුරා ඇතුළු කණ්ඩායම තවත් වරු 3කින් නිධානය ගොඩ ගැනීමේ කටයුත්තට සූදානම් වන්නට වුණා. ජේමිස් බලාගත් අත මොහොතක් බලා සිට සීමන්ගේ ළඟට ගොස් මේ අලුත් ගුරා දන්නේ නැද්ද විහාරේ ඉන්න එකාගේ ගැන? ඌට මොන යකත් එකයි කියලා? විමසන්නට වූ විට ජේමිස්ගේ අතින් ඇදගෙන එතනින් ඉවත් වූ උස සීමන් බොටාමු කැවිලද බොල අපිට මොකද කොටවාගෙන හිටපන්. එසේ කියා බැන වදින්නට වුණේ ජේමිස් ගැන අනුකම්පාවෙන්. තමන් läගගත් විශාල රූක්ෂයේ යට අර අතට මේ අතට ඇඹරමින් ගොරහඬට මොනවදෝ කියමින් හිස අඹරවනා මල පිල්ලිය දෙස දැස් තබාගත් සොඳරි විශාල දිගු දත් නියවන්නට වුණා. එකවරම ඒකගේ උරහිසට පැන කටස්ගා ගෙල කඩා දැමිය හැකිනම් කොතරම් අපූර්වද සිතූ යකින්නි ඒ සිතුවිල්ලෙන් පමණක් සැනසෙන්නට වුණා. බාලගුරා පහනක් දල්වා අංජනමක් සකස් කර තමන්ගේ පිල්ලිය දෙස බලා සිටින්නට වුණේ ඉමහත් ආඩම්බරයකින්. නමුත් පිල්ලියට ඉහළින් ඉඳගෙන දෙකකුල් සොලවමින් ඈලි මෑලිව සිටිනා භයානක යකින්න දැකීමට හෝ කුඩා හෝ ඉඟියක් දැනීමට බාලගුරාගේ මන්ත්‍ර ශාස්ත්‍රයට හැකි වුණේ නෑ. එසේ වූයේ සුබතිස්ස සොඳරි අත ගුලි කළ බුලත් කොළය එතු නූලේ බලගතු භාවය නිසයි. එසේ නොවන්නට බාලගුරාගේ අංජනමට සොඳරි නොඅනුමානව පෙනෙන්නට ඉඩ තිබුණා. සොඳරිව නොපෙනුනත් යම්කිසි නුහුරු යමක් එසේත් නැතිනම් තම බන්ධනයට හසු නොවෙනා දෙයක් මල පිල්ලිය අහල පහලක ඇති බව හැඟුණු බාලගුරා "ඇගීරෝ උඹ අර කිව් ඉලන්දාරියා අර විහාරයේ ඉන්නවා කිව් එක. ඒක කොයි පළලක වගේද? මම මේ අහන්නේ උගේ වයස." විමසන්නට වුණා. "ඒ කාට වැඩි වයසක් නැතුව ඕනානම් 30 අවුරුද්දකට ළඟ ඇති." ගිරා පිළිතුරු බඳින්නට වුණා. "එහෙමද? ඌ එහෙනම් පිල්ලි සෑත්තරේ අත්පොත් තබන සිඟිත්තෙක්." හඬට සිනාසී බාලගුරා සැනසෙන්නට වූ විට එය කන වැකුණු වන්නි ආරච්චිලා රහසින් සිතන්නට වුණේ සුබතිස්සයාගෙන් නොමැරී මට නිධානය අරන් දුන්නොත් ඇති. එසේ කියලයි. නායක උන්නාන්සේගෙන් යම් උපදෙස් මාලාවක් ලබාගත් සුබතිස්ස යාන්තම් රාත්‍රිය බෝවෙන විටතිම පියතිලක සමග කොළොන් ගස අසලින් විහාර භූමියෙන් පිට වී ගම් මණ්ඩියට ඇවිත යන්නට වුණා. තවත් සුළු මොහොතකින්
උලමාගේ හඬින් ඉපිලී ගිය සොඳරි උඩ අත්තේ සිට පහළින් සිටි මල පිල්ලිය අසලට පැන සුබතිස්ස ලබා දී තිබූ නූල පිල්ලියේ කර වටා දමා සැනකින් නොපෙනී ඉවතට පැනගත්තා. මොහොතක් සිටි ආකාරයටම සිටි මල මිනිසා නොහොත් නග්න මල පිල්ලිය ඒ අතට මේ අතට කැරකී මහා හඬින් හූ තුනක් තබන්නට උනත් අසල සිටි උලමා උගේ කෑමරය ආරම්භ කර පිල්ලියේ කෑගෑම යටපත් කරන්නට සමත් වුණා. නිදහන ගල අසලට යෑමට සූදානම් වනවත් සමගම අධික බඩ රුදාවක් ඇල්ලූ බාලගුරා කීප විටක් එලි පෙහෙලි බහින්නට ආරච්චිලා බලව්වේ කක්කුස්සියට රිංගා ගත්තේ කෙඳිරි ගාමින්. මොකක්ම හරි නුහුරක් කැවිලා බෝල. මයේ අඹුඩෙත් බඩ ගියා. බඩට තට්ටු කරමින් බාලගුරා ගිරාට පවසන්නට වුණා. මොන නුගුණක්ද? මොකෝ මාසක් මාළුවක් කෑවෑ. පොළොස් ඇඹුලයි තැල්කොළ මැල්ලුමයි. එව්ව කොහොමද ඈ නුගුණ? හා යමු ඉක්මන් කරමු. ගිරා වන්නි ආරච්චිලට නෑසෙන ලෙස බාලගුරාට පවසන්නට වුණා. කෙසේ හෝ නිදහන ගල් තලාවට පැමිණි කණ්ඩායම මල් පහන් මල් තට්ටු හනිකට සූදානම් කරන්නට වුණේ මැදියම් රැය ආරම්භ වීමට පෙරයි. එතනත් පඳුරකට මුවා වූ බාලගුරා කීප සැරයක් මල පහ කරන්නට වුණේ උගුරට යම් ලේ රසක් දැනෙනා විටදී. ලේ මුසු කර කිසිවෙක් Tamanට ආහාර ලබා දී ඇති බැව් තේරුම් ගියත් ඒ කවුද කොහෙද කියා දැන ගැනීමට කාලය නොව අපහසුවෙන් හෝ Taman බල පිහිට වූ මල පිල්ලිය මෙහි ගෙන්වා මහයකා රවටා නිධානය ලබා ගැනීම කළ යුතු බව තීරණය කළ බාලගුරා වත් පිළිවෙත්වල නියැලෙන්නට වූ අතර සුබතිස්ස සහ පියතිලක ආරච්චිලා බලව්ව පෙනෙනා සීමාවේ සැඟවී බලා සිටින්නට වුණේ ඔවුන් අසලම සොඳරීද නවතාගෙනයි. අපි මෙතන ඉඳිනකොට උන් අරහේ නිධානේ ගනීවි. පියතිලක කියවන්නට වුණේ රහසෙන්. ඔහුව නිශ්ශබ්ද කළ සුබතිස්ස ඇඟිල්ල දික්කර පෝය සඳ එළියට මනාවට පෙනෙනා ආරච්චිලා බලව්වේ පිටුපස ගස් මණ්ඩිය අස්සෙන් වැනි වැනි අපහසුවෙන් පැමිණෙනා මල පිල්ලිය පියතිලකට පෙන්වන්නට වුණා. රට උළු වහලේ දෙසට මිදුලේ තැන් තැන් වලට ඉව කරමින් ගොර ගොර ගාමින් පිල්ලිය ඉව කරන්නට වුණේ Taman වැළලී සිටි වලේ පස් කොතැනක හෝ මෙහි ඇති බව හැඟුණා වාගේ. ගිරා කොයි තරම් කතා කළත් නිදානය අසලට යෑම ප්‍රතික්ෂේප කළ වන්නි ආරච්චිලා ඒ වෙනුවට උස සීමන් පිටත් කර හැර තම ආරස්සාවට ඉදිරිපස දොරපළු බසා සාලයේ පුටුවකට බරදී නිදානය ගැනම සිතන්නට වූ විට නාසයට යම් අධික කුණු ගඳක් දැනෙන්නට ගත් විට ඒ ගැන විපරම් කරන්නට වුණා විතරයි. ඉදිරි දොරට කිසිවෙකු වැරෙන් තට්ටු කරන්නට වුණා. මහා මැදියම නිසා මෙහි කාරියට කතා කර හෝ තම බිරිඳට කතා කර පළක් නොවනා බැව් දන්නා ආරච්චිලා නැති ධෛර්යයක් හිතටගෙන ගොස් ටිකක් ඉවසලා හිටපම් බං දොර කඩන්නේ නැතුව. එසේ පැවසුවේ පැමිණ ඇත්තේ උස සීමා හෝ ගිරා කට්ටඬියා බව සිතා ගනිමින්. නමුත් විවර වූ දොරපළු අතරින් නග්න මලකුණක් ඒ මේ අතට වැනෙමින් සිටගෙන Taman දෙසට දෑත් දිගු කරනවා දුටු ආරච්චිලා මර හඬදී කෑ ගසා දොරපළු වසා ගත්තේ බුදු අම්මෝ
බේරා ගනියෝ කියා කෑගසමින්. ඒ සමගම වහලේ මුදුනට පියාඹා වසාගත් උලමා එක දිගට උගේ මොරදීම ආරම්භ කළේ නින්දේ සිටි ගැහැණුන් මරබියෙන් ලතෝනි තබනා විටදී. ගැහැණුන්ගේ ඇස ගැටීමට පෙර ඉක්මන් වුණු සුබතිස්ස මතුරා පිල්ලිය Taman පිටුපස ගෙන්වාගෙන ගමන් කරන්නට වුණේ කනත්ත දෙසටයි. පෙරදා ගිරාලා හැරූ වල අසලටම පිල්ලිය ගමන් කෙරවූ සුබතිස්ස එහි ඉන වටා පපුව වටා බාලගුරා දැමූ නූල් බන්ධන තම කිනිස්සේ තලයෙන් කපා දමන්නට වුණා. ඉන් පසු සොඳරී විසින් ගැටලූ නූලත් කපා හැරි සුබතිස්ස දකුණු අත මලකුණේ පපුවට තබා එය වල තුලට තල්ලු කර වරෙන් මේක වහමු පියතිලකට එසේ පවසන්නට වුණා. පිල්ලිය ගෙන්වීමට දැල්වූ පහන් සියල්ල එකවර නිවී ගොස් පලාතම අඳුරේ ගිලෙන්නට වූ නිසා කලබල වූ බාලගුරා පිල්ලියේ කුණෙන් අයින් වුණා බොල වයින් වුණා ගිරාට කෑ ගසන්නට වුණා. නිදන් ගල අසල රූක්ෂ ගස් ඇඹරී සුළඟ හමන්නට වුණේ කාගේ හෝ පය බැඳි ගෙච්චි ගිගිරි හඬක් වේගෙන් ඇහෙන විටදී. වරෙල්ල යන්න ඉක්මන් කරහල්ලා වැඩේ දැනට අතාරින්න වෙනවා වරෙල්ලා කියමින් බාලගුරා ගුගුරන්නට වූ විට ගිරාගේ දැස දුටුවේ උස දේහධාරී හිස වටා සුදු ජටාවක් බැඳි අයෙක් නිධාන ගලමුදුනේ සිටගෙන සිටිනා අයුරුයි. දෙයියන්ටම ඔප්පු වෙච්චාවේ පවසා අනෙක් අය පෙරලාගෙන ගිරා ඉක්මන් වූ ගමන ආරච්චිලා බලව්ව පෙනෙනා දුරදී නතර කළේ පන්දන් එලි කීපයක් සහ සෑහෙන සෙනගක් එතන රැස් වී සිටිනවා දැකීමෙන්. අනේ මන්දා ආරච්චිලා මරහඬ දීගෙන ඇදන් වැටුණා. උලම කෑ ගැහුවේ වලව්වේ ඇතුලේ ඉඳලා. උයන ගැහණිය සිලිඳී ගිරාට කරුණු පවසන්නට වූ විට එය ඇසුණු බාලගුරා විමසන්නට වුණේ කුණු ගඳක් වගේ ආවද කියලයි. ආවදක් කියන්නේ මලකුණක් ගේ ඇතුළට ආවා වගේ උහුල ගන්ට බැරි ගඳක් ඒක. ඇය පැවසුවේ කම්මුලට දකුණු අත තබා ගනිමින්. එවිට බාලගුරා දුටුවේ උයන ගැහණියගේ ඇඟිල්ලක් රෙදි කඩමාල්ලකින් ගැටගසා ඇති අයුරුයි. මේ පොලොස් කපන්ට ගිහින් ඇඟිල්ල ඩිංගක් කැපුණා. සිලිඳී පිළිතුරු බඳින්නට වුණා. ආරච්චිලා මලාසේ උඩු කුරුඤ්ඤං වී ගැහෙන්නට ගෙන තිබුණේ දියෙන් ගොඩගත් මාළුවෙකු විලසින්. නිදහන කෙරුවාව ටික දිනකට නවත්වා මුලින්ම ආරච්චිලා ගොඩගත යුතු බවට ගිරා කට්ටඩියගේ ඉල්ලීම පිළිගත් බාල ගුරුන්නාන්සේ ඒ ගැන සිත යොමු කළේ වන්නි ආරච්චිලට නරකක් වුණොත් එහි වගකීම බාර ගැනීමට අකමැත්තෙන්. පෙර කිසි දිනක තමන්ගේ පිල්ලියක් තම අනට පිටින් ගොස් අතුරුදහන් වී නැති නිසාත් නිදාන ගල අසලට එනවා වෙනුවට ආරච්චිලා බලව්වට පිල්ලි බැල්ම වැටීම තේරුම් ගත නොහැකි බාලගුරා නිහඬව දින කීපයක් සිටීමට තීරණය කළා. උන් පිල්ලියට ගන්න ඒ මිනිය කියලා මට තේරුණා. ඉතින් මිනිය ගොඩ ගන්නට ඉස්සර සොඳරි ලවා මම මිනි කන්දේ ආරච්චිලා වලව්වේ වහලට ඉස්සා. සොඳරි පිල්ලියේ කරට දමාපු නූලේ තිබුණේ ආරච්චිලා බලව්වට ගෙන්වනා ජීවම් තෙල්. බණ මඩුවේ කොනක වාඩි වී සුබතිස්ස පියතිලකගේ ප්‍රශ්නවලට පිළිතුරු බඳිනා විට පහුවදාට එළි වී තිබුණා. එතකොට අර ගුරාට බඩගී පියතිලක යලිත් ඇසුවා. ඒක අහම්බයක්. අහම්බෙකින් හරි
ඌට උගේ වැඩපරක් වුණා. අපිට ලේසි වුණා. සුභතිස්ස සැහැල්ලු අයුරට පවසා කොළොන් ගස දෙස බලා සැනසුම් සුසුමක් පිට කළා.